Hello guys, සාදරයෙන් පිළිගන්නවා අද මගේ වීඩියෝ එකට. ඉතින් අද මං අලුතෙන් ගෙනල්ලා තියෙන මගේ ටැංක් එකට එකතු වුණු අලුත් මාළු ගැන කියන්න. ඒ තමයි මගේ අලුත් පර්ල් ගුරාමි ජෝඩුවකුයි පෝලර් පැරට් තුන්දෙනෙකුයි. ඉතින් ඔයගොල්ලෝ මගේ කලින් වීඩියෝස් වල එහෙම දකින්න ඇති බොහෝ දුරට මං ගාව එක පෝලර් පැරට් කෙනෙක් හිටියා. ඊට කලින් මං ගාව හිටියා. ඒගොල්ලෝ පොඩ්ඩක් මැරුණා ලෙඩක් හැදිලා. ඉතින් මං තීරණය කළා මගේ තනියෙන් හිටපු පෝලර් පැරට් ටැංක් එකට අලුත් මාළු කීපයක් එකතු කරන්න කියලා. ඒ තමයි මගේ ඔය ටැංක් එකේ ඔය වීඩියෝ එකේ පේනවා වගේ ඉන්න පෝලර් පැරට්ලා තුන්දෙනෙක් ගෙනාවා මං තව. සහ ඒගොල්ලෝ එක්ක පර්ල් ගුරාමි ජෝඩුවක් ගෙනාවා. මං මේගොල්ලෝ ගෙනාපු ප්‍රයිස් එක ගැන කිව්වොත් ගායිස්, මං පෝලර් පැරට් ජෝඩුවක් ගත්තේ 200ට. එතකොට එක්කෙනෙක් 100යි. ඒ වගේම පර්ල් ගුරාමි පෙයා එක ගත්තේ රුපියල් 200ට. සොරි ගායිස්, එක්කෙනෙක් 200ට ගත්තේ පර්ල් ගුරාමි. එතකොට ජෝඩුව 400ක් වුණා. පර්ල් ගුරාමි එකේ කියන්න සතුටුයි එතන හිටපු කඩේ අංකල් ෂොප් එකේ මට හරියටම මේල් කෙනෙකුයි ෆීමේල් කෙනෙකුයි දුන්නා. දෙන්නම ෆීමේල් දෙන්නම මේල් වගේ නෙමෙයි. අනික අපිට එතකොට බ්‍රීඩින් වීඩියෝ එකකුත් වගේ කරන්න පුළුවන්. එතකොට දැනට මගේ ටැංක් සෙටප් එක ඔය විදිහට තමයි. හයිඩ්‍රිල්ලා ටිකකුයි ඔය තව ප්ලාන්ට් එකක් මං ගත්ත එකක් තියෙනවා. තව ස්පොන්ජ් ෆිල්ටර් එකක් තියෙනවා මගේ ටැංක් එකේ. ෆිල්ටර් එකක් වශයෙන් තව ලයිට් එකක් තියෙනවා. සහ ඔය ඔතන පේනවා ඇති ඇපල් ස්නේල් කෙනෙක් එහෙම හිටියා. ඉතින් මේකේ පර්ල් ගුරාමි දෙන්න ගැන කතා කරොත් ඔය ලස්සනට දැන් ඔය වීඩියෝ එකේ පෙන්වන්නේ මං මේල්ව නැත්තම් පිරිමි සතාව. ඊළඟට ටිකක් අර කැතට පේන වගේ එච්චර කලර්ස් නැතුව ඉන්නේ ෆීමේල් සතා. එතකොට ඔය පෙන්වන්නේ ෆීමේල් සතා ගායිස්. එතකොට ඇපල් ස්නේල් කෙනෙක් ඉන්නවා. මං මේ සෙටප් එක ඉදිරියට ලස්සනට හදන් ඉන්නවා. ඒ හින්දා අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අදට යනවා ගායිස්. තව වීඩියෝ එකක හම්බ වෙන. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. Thank you.